අපි ජීවිතේ බින්දාම. කැරියෝ දෑන බින්දාම ඉතුරු වුණා පින්දාම. සතුට යනු තැටිය උඩට බඩු දාලා පිම්බාම. ගාන තුනී වෙන්න සුරා මේරේ මචෝ. ඒ කරොත් වැඩ ෆුල් ස්ටොප් මං දැම්මේ නෑනේ කොමා. පාප මිත්‍ර සේවනේ මාව හරි පාරේ අරන් ගියා. තොගේ යාළුවෝ කුඩු ගාලා වළම්පි ගන් අරන් ගියා. කුඩු ගැව්වොත් ඉඳන් කුඩත් නැති වේවි. සසර ඇති වේවි මට මාද නැති වේවි. විසිරේවි යාළුවා නනසක පැතිරේවි. දෛවය පෙරලන්න සරදම් මිතිරේවි. මේ දෛව සරදම් ගොඩ යන්නට බේරමා. වේස් පලයි මයකම් වස් දොස් දුරු වෙන්නට මුලට එපා සල්ලි යකට තවත් බින්දු ඕනේ බං. දුරට විතර නෙමෙයි ළඟටත් මේවා ඇපල් වෙන්න ඕනේ. තරහා වෙලා වගේ ගෑනු උඹලා කපල් වෙන්න ඕනේ. කయ్య විතරයි වැඩක් නෑ උඹලා බෆල් වෙන්න ඕනේ. සල්ලි ඉබේ අතට එන්නේ නෑ හසල් දෙන්න ඕනේ. මුන්ට කියලා දීලා පුකක් දෙන්න ඕනේ. උපදී නසි තරගේ පසු බසි මුල අමතක කර මැද ඉඳන් බනි. අගට මග දනි දැනගද්දි ගති සර්පයෝ දැන දැන ළඟටම ගනි. මං ඉස්සුවා තාප්පෙ ලිස්සුවා ඌ රිද්දන්න බෑ මේ මිනිස්සු මරු. රැප් කන්ද මුදුනේ මාව දිස්සු නලු. ජිල් ගහන්න සෙට් වුණා පිස්සා මරු. මාළු දැක්කේ විල ඉස්සමලු. තාමත් ඒ පිස්සමලු. උඹ රජෙක් නෙමෙයි කොල්ලෝ උඹ දිසාපාමොක්. සාහේ නලු උඹ ෆිල්ම් එකේ මමයි ශාරුක්. උදව් ඕනේ වගේ ඔන්න දුන්න කෙහිලිකාරු. හිනා යනවා හුත්ත මට උඹ විහිළුකාරු. හේ හෝ හෝ. මම කොල්ලන්ගේ හදවතේ කොහෙද තෝ? තාම යුනිට් වලින් දාන් අපිව හොයනවෝ. නිකන් බෝ වගේ තැනක් වෙන කොහෙද බ්‍රෝ? පෙරිය මුල්ල හන්දිය මාව බස්සන්ඩ. සැපත් දෙන්නේ ප්‍රභයි මයි උඹලගේ.